අද අපි ගියා ශ්‍රී ලංකන් කෑම අලුත්ම විදිහට try කරන්න මෙල්බන් සිටි එකේ තියෙන ස්පයිස් 107 ශ්‍රී ලංකන් රෙස්ටොරන්ට් එකට. මෙතනට ආපු වෙලාවෙ ඉඳලා දැනෙන vibe එකට වගේම food and drinks serve කරපු විදිහට අපි මාරම addict වුණා. මගේ ආසම ඩිෂ් එක උනේ ලෑම් කරිය එක්ක පොල් රොටි. ඒක serve කරපු විදිහත් හරිම වෙනස්. ඊට පස්සේ අපි try කරා chili and garlic prawns. ඒකත් මාරම රසයි. හැබැයි ඉතින් අපි දෙන්නාගේම highlight එක උනේ නම් මෙන්න මේක. ලෑම් කරියක පුදුම රසක් එක සර්ව් කරලා තිබිච්ච විදිය ඊට පස්සේ රොටිය හරීම ඒ ටෙක්ස්චර් එක මාරම රසයි. ඉතින් අපි දෙන්නම ආස වුණේ මෙන්න මේකට. මේ තියෙන්නේ යාළගේ මේන් ඩිෂ් එකක්. rice and curry tower කියලා තමයි යාළා මෙනු එකේ අපි දැක්කේ මේක තියෙනවා. ඒ කෑමවල වෙනස් රස වෙනස් විදියට දිවට දැනෙන විදියට තමයි තිබුණේ. ඉතින් අපි ගොඩාක් එන්ජොයි කරා. ඊට පස්සේ අපි ඩෙසර්ට්ස් අරගෙන බඩ පැලෙන්න කාලා හිතත් පිරිලා තමයි ගෙදර ආවේ. ඔන්න ඔයාලටත් මෙල්බන් සිටි එකට ආවොත් හැමදාම කන කෑම වෙනස් විදිහට කන්න පුළුවන් හොඳම තැන තමයි මේ ස්පයිස් 107. Hello, welcome to my pin guys. අන්න අපේ ඔයාලට මතක ඇති අපේ ගිය සතියේ අපි anniversary එකට trip එකක් ආවා. Thank you so much. මුලින්ම කියන්න ඕනේ thank you අපිට wish කරපු හැමෝටම අපේ 10th anniversary එකට, wedding anniversary එකට. ඉතින් අපි දවසකට කලින් තමයි hotel එකට ආවේ. ඒ වුණාට අපිට anniversary vlog එක විදිහට අපි plan කරගෙන හිටියේ අපි ඔයගොල්ලෝ බලපු hotel balloon එක. ඉතින් මේ vlog එක අපිට කලින් කරපු එක. ඒ වුණාට අද අපි ඔයගොල්ලන්ට ඒක දාන්න හිතුවා. එහෙනම් අද යන් අපි මොකද අපිට එදා hotel එකට ආවට breakfast ගන්න බැරි වුණා. මොකද අපි පාන්දරම ගියානේ. එතකොට පාන්දරම ගියපු නිසා මේ අපිට මේකේ මොකුත් හරියට බලන්න බැරි වුණා. එහෙනම් යම් බලන්න මේ hotel එකේ breakfast buffet එකක් තියෙනවා. ඒක අපි එනකොට බුක් කරා මේ චෙක් ඉන් වෙද්දී $25 එක්කෙනෙකුට. මොකද ඔයාලා දැන් මම දන්නවනේ අපි ගිය සතියේ කිව්වා වගේ මේ හොටෙල් එක ඕපන් කරලා තාම මේ දවස් දෙකයි. යා. brand new hotel එකේ brand new room එකක් ඉතින්. ඔව්. second round එක අපේ අපි කලින් පොඩ්ඩක් ස්වීට් කෑවානේ මුලින්ම. ඊට පස්සේ අපිට හිතුණා පොඩ්ඩක් ඒකට වැඩිය මේ ඔප්ෂන් එක try කරලා බලන්න. savory options. මේ chipotle sausage එක හරි රසයි chicken. නේද? අපිට මේක දන්නේ නැති. මේක Chinese pickled radish එකක්. Korean මචං. sweet.
දැන් බ්‍රෙක්ෆාස්ට් කරගෙන අපි යනවා අද ජීලොන් සිටි එකේ අද පොඩක් වැස්සලා එනකොට ජීලොන් සිටි එකේ අපිට මොනවද බලන්න පුළුවන් කියලා යන්න. අපි යනවා මේ මිනි ට්‍රේන් එකක් අල්ලන්න. ඒක පාරේ යන්නේ. හොය ඉඳලා අපිකින් කායකට. එතන අපි මෙතනින් අහලත් බැලුවා මේ මෙතනින් තමයි යන්නේ කියලා. ඊට පස්සේ කාර් එකට වෙලා හිටියා. නෑ එක විතරයි කායකට. නෑ ඒක විතරයි කෝච්චි දෙකක්ම ක්‍රොස් වුණා එතනින්. දැන් අපි ඒක පස්සෙන් යනවා පටන් ගන්න තැනට. මේ ජිලොන් වෝටර් ෆ්‍රන්ට්. ඒකේ 3 කිලෝමීටර් රයිඩ් එකක් තියෙන්නේ ට්‍රේන්ස් වල. ඩොලර් 9ක්ද හොයද? පයින් යනකොට ඉතින් ඒකේ වාඩිලා ගිහින් බලන එක හොඳයි. ඉතින් වැස්සකුත් එන්න වගේ යන්නේ අද. Please watch them as you go in. I'll come back. Thank you. Would you like to do cash or card? cash. 18, please. No worries. අපි දැන් මේ ට්‍රේන් රයිඩ් එක යන්නේ චූටි මිනි ට්‍රේන් රයිඩ් එක. මේ අපිට කැමති තැනකදී නගින්න පුළුවන් මේ තාට. හරි ෂෝක් හැබැයි. ඒ කියන්නේ මේ වෝටර් ෆ්‍රන්ට් එක දිගටම කවර් කරනවා මේකේ. අර පැත්ත. දැන් මේ අපි මගින්නේ නැග්ගේ. එතකොට මෙතන ෆුල් රයිඩ් එකක් ඉවරලා දැන් ඔක්කොම බැස්සා. ඊට අපි පිටිපස්සෙම එක කැරේජ් එකට ආවා. පිටිපස්සම කැරේජ් එකේ දෙනකොට අපිට ඔක්කොම රෙකෝඩ් කරගන්න පුළුවන් මුළු ට්‍රේන් එක. ඔව්. දැන් අපි ආයේ මෙතන ඉඳලා යනවා කිලෝමීටර් 3ක රවුමක් ගිහිල්ලා අපේ කායක ළඟම තමයි අපි නවතින්නේ. මොකද අපි නැග්ගේ එතනින්. හරි ෂෝක් ඩොලර් 9යි ඇඩල්ට් කෙනෙකුට. හරි ෂෝක්. ඒ කියන්නේ අර ඇවිදින්න ඕනේ නැහැ. ඒතර අපි වටේ තියෙන මොනවද කියලා ඔක්කොම බලාගෙන ඊට පස්සේ අවශ්‍ය තැනට එන්න පුළුවන්. මෙතන තියෙනවා මේ ඕල්ඩ් කාර් කලෙක්ෂන් එකක්. දැන් අපි මේ රවුම ගිහිල්ලා ඇවිල්ලා එතනට එනවා. ඇත්තට මේ ඉන්ෆෝමේෂන් සෙන්ටර් එකේ කියන්නේ මෙරි ගෝ රවුන්ඩ් එක ගාවට ආව නම් තමයි හරිම සයිකල් එක යන්න පටන් ගන්න දැන තියෙන්නේ. අපිට හොයාගන්න අමාරු නා මොකද මේ අපි මගින් නැග්ගත් අපි මගින්නේ නැග්ගේ. ඔව්. අපි පුළුවන් තරම් එව්වා. මේව පස්සෙන්වත් ගියා. ඒ උනාට බැරි වුණා. මේ ඒ උනාට මගින් පුළුවන් නගින්න. මේක තමයි හොඳ මේකේ ලේසිම තැන එනවනේ. ඔතනට මෙන්න මේ තියෙන්නේ අර ඕල්ඩ් කාර් කලෙක්ෂන් එකක් තියෙනවා නේ මම හිතන්නේ මීට් අප් එකක් හරිය ලස්සන ටිකක් තියෙනවා
අපි දැන් හදන්නේ ලන්ච් එකට අපි දැන් බ්‍රෙක්ෆාස්ට් හොටෙල් එකෙන් අරගෙන ආවේ ලන්ච් එකට සී ෆුඩ් try කරන්න. මෙතන එක තැනක් තිබ්බා ෆ්‍රෙෂ් මසල්ස් එතනම තියාගෙන සෙල් කරනවා. බලමු. දැන් මෙතනත් එක පොයින්ට් එකක් hop on hop off queue එක මෙතනින් queue එකට ඉඳලා නගින්න පුළුවන්. නගින්න බහින්න පුළුවන්. ඔතනින් බහින්න. අපි බහින එකේ නැත යක් අපිව අරගෙන යනවා. අන්න කාර් එක ආයෙ ගහගෙන. සාමාන්‍යයෙන් ස්ටොප් එකේ තමයි අපි කියන්නේ අපි නගින්න දැන් බහින්න ඕනේ. මේ ඉතින් සාමාන්‍යයෙන් ඒ අතරේ අරගෙන යනවා. ඉතින් අපිත් ඔහේ යනවා. අපි කිලෝමීටර් 3යි 3 මාර්ක් වගේ ආවා. දැන් අපි මෙතනින් බැලුවා. 3යි 4ක් 4ක් වගේ නේ. මොකද මේ ට්‍රේන් එක ඇත්තට බිසි නෑ. ඊට පස්සේ දැන් අපි මෙතනින් ඉඳලා පයින් යනවා. Thank you. No worries. Have a great day, guys. You too. Thank you so much. Watch your head as you come out. Yeah, hold on. I think she's got to give her the thing. Seafood paella, calamari and chips. Calamari and salads. Aragam 6 prawns, garlic and chili ekai, paella. Is it okay? I'll pay. Prawns, garlic and chili? Yeah. Yeah. Was that all for today? Yes, please. Thank you. How easy. That one's a total of 28. Paying cash or card? Cash. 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 Perfect. I love cash. You ready? How much is it? 28 total. 28. So I've got purple. Do you have any greens? Grab that one for me if you can. Thank you. I got the happy now. I'll have. Thank you. Good. ඒක ෂෝක් බෝට් එකක මම හිතනවා මෙතන හරි ෆ්‍රෙෂ් කියලා අනිත් තැන් වල වැඩිය. මේ මොකද මේ පිය එකේම තියෙන Cheers, බෝට් guys. එකකින් thank you. අපි ඕඩර් කරේ one seafood paella හැබැයි අනිත් ලාභයි $15. ඊට පස්සේ prawns garlic and chili $13. ඒකටම 28. අපි ඉතින් අර අපි ගියේ අපි ආපු එක
අපි එදෙන්න ඇවිදින්න ආපුවම ඉතින් කනවා. මොකද අපි හැමදාම කන්නේ නැහැ. And I'll just get the prawns alright. Don't run away on me. Okay. Oh, ini. Yes, I got it. Sammy. Thank you. Okay. Someone. Yeah. Enjoy. හිතුරට පොඩි පෝෂන් එක ගොඩක් මේක ගොඩක් පොඩි පෝෂන් එක මොකද $13 පයල එක නම් හිත කැරලන කමන්න ඇති මේ වගේ ආවහම හොඳයි කියලා හිතුණා හැබැයි පෝෂන් එක පොඩි වුණාට හරිම රසයි කෑම එක කෑම දෙකම මම කාපු රසම පායල එක. ඔයාත් කොහොමද? නේද? අපි ගොඩක් මේවාට අපේ අර ෆෙස්ටිවල් වීඩියෝස් බලුවා නම් ඔයාලා දකින්නද අපි ගොඩක් පායලා කනවා. පායලා වලට ආසයි. එහෙනම් අපි කාපු රසම සී ෆුඩ් පායල එක තමයි මෙතන. හරි ෆ්‍රෙෂ් රහක් එනවා. සී ෆුඩ් වලයි රයිස් එකේ හැම එකේම හරි ෆ්‍රෙෂ් රහක්. මොකද පහල කන්න අනිත් හේතුව මේ ගොඩක් වෙලාට ෆුඩ් ඉවෙන්ට් වලදී මේ ලංකාවේ කෑම කඩ නැහැනේ. ඒක පහල එකක් අනිවාර්යෙන් තියෙනවා. ඔව් ලංකාවේ ෆුඩ් ට්‍රක්ස් තියෙන්නේ ගොඩාක්ම අඩු ෆෙස්ටිවල්ස් ගානක. හරිම රසයි සැරයි. හරි. දැන් අපි ලන්ච් අරගෙන ආපහු හෝටල් එකට යන්න කියලා තමයි බැලුවේ. මොකද අපි අද යනවා ගෙදර. ගෙදර යන්නත් ඕන නිසා පැක් කරගන්නත් තියෙනවා. බලමු. යන මග මොනවා හම්බ වෙයිද දන්නේ නැහැ. බව බලන්න. ඉතින් එහෙනම් කාලා හෝටල් එකට යනවා. බලමු. ඊට පස්සේ බලමු මොනවද තියෙන්නේ කියලා කරන්නේ. දිනයකට කොහරි යනවාද අපි හෝටල් එකේ ඉන්නවද කියලා බලන්න. අපි හෝටල් එකට ආවා. ටිකක් මහන්සි අද. මොකද අපි ගොඩක් දේවල් කරා කෑවනේ. නිදිමතයි. ඉතින් අපි අද හවසේම යනවා. එහෙනම් ඔයාලා මේ වීඩියෝ එක හොඳටම එන්ජොයි කරන්න ඇති කියලා හිතනවා. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්න. Bye.